දැන් ගැරියේ. උන් කලිසම ස්ලිප් එක දාගෙන ඉන්න පුතා ස්ලිප් එක. දැන් මම දැනගත්තා එච්චර අයින් කරන මූට බඩු පේන්නේ. පයින් ගන්න ඉස්සෙල්ලා දාගෙන ස්ලිප් එක. උඩ ආයි කරන්නේ ඔය වගේ බඩු වැඩ. ස්ලිප් එක දාගනි. ස්ලිප් එක දාලා තියෙ තව. දාගනි. දාලා දෙන්න. කොහොම දැනගන්න ඉතින් වැඩි කියලා එන්න බා. ඔහොම හිටපන්. කවුරු හරි ආවොත් කියලා ආයි ඔය වැඩ කරන්නේ නෑ කියලා. බස් එකේ ගෑනු ළමයින්ට කලිසම ගලවලා පෙන්නනවා. මොකද්ද වැරදි? පොඩි ළමයින්ට. මොකද්ද වැරදි? ඔව්. ගෑනු ළමයෙකුට ඒක බාණ්ඩ එහෙම කරනවා නේද? අම්මයි දුවයි යනකොට තාත්තයි දුවයි යන වෙලාවකට එහෙම වුණා. ඒක තමයි කියන්නේ. කොච්චර තිරිසන් වැඩක්ද? කැරියන්ගේ ඇති. මුන් වගේම එකෙක් එද. මූ ලොරිය අතර නවත්තලා තියලා මම මේ දැන් මූ කිව්වාම එනේ මූ මට හොඳට මතකයි කොහෙන්ද මූද දන්නෙත් නෑ. ඌ අර මේකෙදි යන්නේ නේද බං? ඔව් ඔව් විනාඩිය ඒක තමයි. මේකේ වැඩ කරන්නේ. අර ගහන්න ගහන්න කට්ටිය ආයෙ ඔය ඉතින් අයින් වෙන මෙහා කට්ටියට බෑන්. අයින් වෙලා ඔක්කොම. ආයි ඔය වැඩ කරන්නේ නෑ ආයි කරන්නේ නැති වෙන්න. ඈ ආයි ජීවිතේට කරන්නේ නෑ අයියෙන් කියපන්. වීඩියෝ කරා මොකද්ද කරන්නේ නැත්තේ? නෑ මේවා දාන්න ඕනේ මම මයික් මොන වගේ වැඩද? ආයි ගෙදරවත් කරන්න මේ මට අයිතියක් ඒක අවුලක් නෑ මුකුත් කරන්න. කීයක් අර කපනවා. ආයි ගෑනු ළමයින්ගේ දිව දාන්න දානවා. ආයි අපිට ගෙදරවත් කරන්න බැරි වෙන්න කරන්න. ගෑනු ළමයින්ට බස් එකේ කලිසම ගලවලා මම ලැජ්ජ නැද්ද බං අහන්න එහෙම. ඒ කමක් ඉන්න ඔක්කොම. ඔය අයින් වෙන්න බං ඉස්සරහ මුව බේන්න තියබං. ඒ අර අන්න අන්න අවුලකට බෑ බාගෙ. අවුලට බා. නෑ නෑ ඔහොම ඉන්නනවා ඔහොම ඉන්නනවා පහු වෙන්නේ. ඈ? ඔක්කොම පිරිමි හින්දා ආත්ම චරිතයක් ඉන්න.